Hi guys, සුබ දවසක් කියලා පිළිගන්නවා ටෙක්නිකල් කුප්පි YouTube channel එකට. අද මම ඔයාලට අරන් ආවේ ඔයාලගේ ෆෝන් එකේ ඔයාලට හිතන විදිහට සමහර වෙලාවට ඔයාලා නිදාගෙන තියෙන උදේ හැල්ලවලදී බැටරි 5ක් 10ක් අඩු වෙලා තියෙන්න පුළුවන්. ඒකට හේතුවට විසඳුමක් අරගෙන තමයි මම අද ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ. මේ වීඩියෝ එක skip කරන්න නැතුව බලන්න නැත්නම් ඔයාලට මේකේ secret settings open කරගන්න හැටි තියෙනවා on කරගන්න කොහොමද කියලා තියෙනවා. මේවා මගේ ඇරි මගේ අරුණොත් ඔයාලට මේක හරියටම හරියන්නේ නැති වෙන්න පුළුවන්. ඒකින්ද තමයි මම ඔයාලට ස්කිප් කරන්න නැතුව බලන්න කියන්නේ. මේකට අපිට කිසිම ඇප් එකක් භාවිත කරන්න ඕනේ නැහැ. සෙටින්ග්ස් අපේ ෆෝන් එකේ තියෙන සෙටින්ග්ස් වලින්ම අපිට මේක හදාගත්ත හැකි. මම දැන් ඔයාලට පෙන්නන්නම් අපේ ෆෝන් එකේ තියෙන සෙටින්ග්ස් වලින්ම ඔයාලගේ ෆෝන් එකේ බැටරිය නිකන් තියෙද්දි බහින එක නවත්ත ගන්න කොහොමද කියලා. දැන් ඔයාලට පේනවා මගේ මෙතන සෙටින්ග්ස් ඇප් එක මෙහෙම තියෙනවා. මම දැන් ඔයාලට පෙන්නවා කොටු කරලා මගේ සෙටින්ග්ස් ඇප් එක මෙහෙම මේක ඕපන් කරගන්න. සෙටින්ග්ස් ඇප් එක. සෙටින්ග්ස් ඇප් එක මේ විදිහට ඕපන් කරගත්තට පස්සේ ඔයාලට පේන්න තියෙනවා මේ වගේ එකක්. ඔයාලගේ Huawei, Oppo වෙන්න පුළුවන්, Redmi වෙන්න පුළුවන්. මේ හැම ෆෝන් එක නම් මම මේ කියන සෙටින්ග්ස් එක තියෙනවා. මගේ ෆෝන් එක Samsung එකක් ඉන්න මේ වගේ තැනකට තමයි ඉන්නේ. දැන් ඔයාලා සෙටින්ග්ස් වල මෙහෙම පහළට ගියාම ඔයාලට පේනවා ඉතින් මගේ ෆෝන් එකේ developer option කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මේ ඔප්ෂන් එක මම කලින් ඕපන් කරගන්න හැටි, ඔන් කරගන්න හැටි ඔයාලට කියලා දීලා තියෙනවා. කලින් වීඩියෝ දෙකකදී. මේ සැරෙත් මම ඔයාලට කියලා දෙන්නම් කලින් වීඩියෝ බලපු නැති කට්ටිය බලන්න පුළුවන්. ඒකින්ද තමයි මම ඔයාලට මේ සැරෙත් මේක කියලා දෙන්නේ. දැන් මේ developer option කියන එක ඔන් කරගන්න නම් ඔයාලගේ මෙතන about device තියෙන්න පුළුවන් නැත්නම් about phone තියෙන්න පුළුවන්. මගේ තියෙන about device මම දැන් ඒක ඕපන් කරගත්තා. දැන් ඔයාලට පේනවා download updates manual. Secured software updates. මේ වගේ තැනකට එනවා. මේ වගේ තැනකට ආපුවාම ඔයාලට පේනවා ඇති මේ යටින්ම battery info software info කියලා තියෙනවා. මේ software info කියන එක එකපාරට ටච් කරාම ඔයාලගේ මේ වගේ තැනකට යනවා. මෙතන version ගැන තියෙන ගොඩක් මේ බලන්න ඔයාලට හැම එකේම version කියලා පේනවා. මේ build number කියලා තියෙනවනේ. build number කියන එක 7 පාරක් ටච් කරන්න ඕනේ. මම දැන් මගේ developer option on කරගෙන තියෙන හින්දා මගේ build number 7 පාරක් ටච් කරලා මොකුත් වෙන්නේ නැහැ. මම ඔයාලට කියලා දෙන්නම්. දැන් මෙහෙම 1 2 3 4 5 6 7යි මේ විදිහට මම 7 පාරක් ටච් කරාට පස්සේ මගේ developer mode has already been on කියලා තියෙනවා. ඔයාලගේ හැම වැටෙන්නේ නැහැ. ඔයාලගේ ඊට පස්සේ වැටෙනවා password එකක් pattern එක නැත්නම් pin එකක් ඉල්ලනවා. ඒකට ඔයාලා දෙන්න ඕනේ ඔයාලා lock screen එකට දාලා තියෙන lock එක තමයි මෙතෙන්ට දෙන්න ඕනේ. ඔයාලා lock screen එකට lock එකක් දාලා නැත්නම් ඔයාලගේ pattern එක pin එක password එක මේකෙදි ඉල්ලන්නේ නැහැ. මේ මෙතනින් දැන් ඔයාලට ඒක ඔන් කරගත්තට පස්සේ ඔයාලට මෙතන software info එකේම ඇතුළත තියෙන්නත් පුළුවන් developer option. නැත්නම් මේ about device of phone එකේ තියෙන්නත් පුළුවන්. මගේ දැන් මෙතන තියෙන්නේ එළියේ developer option කියලා ඔයාලට පේනවා. මේක එකපාරක් ඔන් කරගන්න. ඔන් කරගත්තාට පස්සේ දැන් ඔයාලට පේනවා ඇති මේ වගේ තැනකට තමයි ඉන්නේ. මෙතනින් මම කිසිම එකක් ඔන් කරගෙන නැහැ. බැටරි බහින එක ඔන් කරගෙන තියෙනවා මම ඔයාලට පෙන්නන්නම් ඒක කරන හැටි. දැන් එහෙනම් අපි අංක 15ට පහළ තමයි මේ settings එක තියෙන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මේ වගේ ගොඩාක් settings ඔයාලට තියෙනවා. short touches කියලා එකක් ඔයාලට මම මේක on කරගෙන තියෙන්නේ. ඔයාලට touch කරන හැටි පේන්න නිසා. දැන් ඔයාලට පේනවා ඇති මේ වගේ තැනකට එනවා. මේ ඔයාලට පේනද limit background process කියන එක එකපාරක් touch කරාම මෙතන තියෙනවා standard limit, no background process, 1 process at most, 2 process at most, 3 process at most, 4 process at most. මේ වගේ තැනකට එනවා. එතකොට ඔයාලා මෙතෙන් දෙන්න ඕනේ no background process කියන එක. එතකොට ඔයාලා බැටරිය නිකන් තියෙද්දි බහින ගොඩාක් අඩු වෙනවා. හැබැයි මේ limit background process එක මේ විදිහට තියෙන්නේ දවසක් හෝ ඊට අඩු කාලයක් තමයි. ඔයාලා වරින් වර ගිහිල්ලා බලන්න standard limit වැටෙනවා. ඒකින්ද ඔයාලා no background process කියලා ගිහිල්ලා හදන්න. ඔයාලා ෆෝන් එක restart නැත්නම් power off කරොත් ඔයාලා මේක ආපහු standard limit එකටම වැටෙනවා. ඔයා ගිහිල්ලා no background process කියන එකට ආපහු දාන්න ඕනේ. දැන් මම ඔයාලට දෙවෙනි settings එක කියලා දෙන්න තමයි දැන් යන්නේ. එහෙනම් අපි යන් දෙවෙනි settings එක කියලා දෙන්න. මම දැන් මෙතනින් back වෙනවා. back වුණාට පස්සේ ඔයාලා පේනවා ඇති මගේ ෆෝන් එකේ battery කියන option එක තියෙනවා. මේ battery කියන option එක ඔයාලගේ හැම ෆෝන් එකකම තියෙනවා. නැති වෙන්න බෑ. මෙතන ඔයාලට පේනවා ඇති මේ වගේ තැනකට එනවා. power saving mode, ultra power saving mode කියලා දෙකක් තියෙනවා. මෙතන power saving mode එකේ 13/9 minutes remaining කියලා තියෙනවා. මෙතන ultra power saving mode එකේ 29
10 minutes remaining කියලා තියෙනවා. එතකොට ඔයාලට තේරෙන්නේ නැති ultra power saving mode එකෙන් අපිට බැටරිය ගොඩක් කල් තියාගන්න පුළුවන්. මම දැන් මේක on කරන්න යන්නේ නැහැ මොකද screen cast එක නැති වෙන නිසා. ඔයාලට තියෙන්නේ මෙතන ultra power saving mode එක බලලා මෙතන ඔයාලට කියවන්න පුළුවන් කියවලා මෙතන on කරන්න විතරයි. ඔයාලට මෙතන පාවිච්චි කරන්න පුළුවන් WhatsApp Facebook වගේ app පාවිච්චි කරන්න පුළුවන් app උපරිම භාවිත කරන්න පුළුවන් 6යි ඔයාලට. මෙතන games හෙලකුරු ඩික්ෂනරි ඒ වගේ භාවිත කරන්න බෑ. WhatsApp Facebook තියෙනවා කැල්කියුලේටර් මැසේජ් කෝල්ස් වගේ ඒවා තමයි තියෙන්නේ. ඔයාලට මෙතන බැටරිය පෙන්නනවා තියෙන කාලයත් පෙන්නනවා. උපරිම ඔයාලට භාවිත කරන්න පුළුවන් app ගණන 6යි. මම දැන් මේක ඕපන් කරන්න යන්නේ නැහැ. ඔයාලට මේක ඕපන් කරගෙන බැලුවේ හැකි. මම කීව එක හරියනවා. ඕන් එහෙනම් ඉතින් අදින් අපේ settings දෙක ඉවරයි. මම දැන් ඔයාලට එන සතියේදී ගේන්න බලාපොරොත්තු වෙනවා develop option වල තියෙන secret settings 10ක් ගැන තමයි ගේන්න එන සතියේ බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් මම අදටත් ඔයාලගෙන් සමුගන්න සුබ දවසක් කියලා සමුගන්න මේ ටෙක්නිකල් කුප්පිය YouTube channel එක.